හෙල්ලෝ ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් ඔන්න වෙනස්ම තැනක ඉඳලා කරන වීඩියෝ එකක්. මේක කොහෙවත් ට්‍රැවල් කරලා කරන වීඩියෝ එකක් නෙවෙයි. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ හාදයව අන්බොක්ස් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. එතකොට දැන් වෙලාව රෑ 12:10යි. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඇති මහරයා මොකටද මේ වීඩියෝ එකක් කරන්න කියන එක. අද උදේ තමයි GoPro එක ගත්තේ නුගේගොඩ තියෙන CameraLK shop එකෙන්. ඉතින් උදේ GoPro එක අරගෙන ඔෆිස් එකට ගිහිල්ලා ගෙදර එද්දි රෑ වුණා. ඉතින් ඒකින්ද තමයි රෑ වෙලා වීඩියෝ එක කරන්න උනේ. කොහොම නමුත් ගත්ත වෙලේ ඉඳලා හදිස්සියෙන් ඉඳියේ ඇතුලේ තියෙන්නේ මොනවද කියලා බලන්න. ඉතින් ඇත්තටම මගේ කලින් GoPro එකක් තිබුණා. GoPro 7 Silver එක තිබුණේ 2019 තමයි මම ඒක ගත්තේ. ඒක ගත්තෙත් CameraLK එකෙන්. ඒක වැඩි පාවිච්චියක් තිබුණෙත් නෑ. මොකද මගේ ළඟ ෆෝන් එක තිබුණ නිසා ෆෝන් එකෙන් තමයි ගොඩක් ඔය ගත්ත මගේ channel එකේ දාලා තියෙන වීඩියෝස් කරලා තියෙන්නේ. ඉතින් GoPro 7 Silver එක ගිය අවුරුද්දේ ට්‍රින්කෝ ගිය වෙලාවක පිජන් අයිලන්ඩ් ගියා. පිජන් අයිලන්ඩ් වලදී ස්නෝකලින් කරන්න වතුර යටට දාලා කැම් එකට වතුර ගියා. මොකද මට කව එකක් දාන්න නැතුව තමයි මම වතුරට දැම්මේ. ඒකින්ද ඉතින් වතුර ඇතුළට ගියා. ඉතින් රිපෙයාර් කරන්නත් ලොකු මුදලක් යනවා. ඒකට මාසිනට වඩා ලේසි අලුත් එකක් ගන්න එක කියලා හිතලා අද උදෙන්ම CameraLK එකට ගිහිල්ලා ගත්තා GoPro 12 black එකක්. right ඉතින් මේකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් තමයි මම මේක අන්බොක්ස් කරන්න කලින් කියන්නම්. 18 slow motion තියෙනවා. ඒ වගේම අඩි 33ක්. ඒ කියන්නේ මීටර් 10ක් යනකම් waterproof. හැබැයි waterproof කිව්වට නිකන් කැමරාව වතුරට දාන්න එපා. මොකද මට වුණ වැඩේම ඕගොල්ලන්ට වෙන්නත් පුළුවන්. ඒකට වෙනම කේස් එකක් තියෙනවා. ඉතින් කේසින් එක අරගෙන කේසින් එක දාලා වතුරයට වීඩියෝ කරනවා නම් කරන්න. right නැතුව කරන්න එපා. ප්‍රශ්නයක් වෙයි. අනිවාර්යෙන් මගේ යාළුවෙක්ටත් 12 black එකේ waterproofing case එක නැතුව වතුරට දාලා කැම් එක ඇතුළට වතුර ගිහිලා තිබුණා. එතකොට වොරන්ටි එක ක්ලේම් කරන්න බෑ. ඔයගොල්ලෝ රිපෙයාර් කරන්න කම්පැනිටම යවන්න ඕන. right ඊළඟට මේකේ තව තියෙනවා HDR photo video option දෙක තියෙනවා. එතකොට මේකෙන් live streaming කරන්න පුළුවන් 1080 වෙනකම්. එතකොට hyper view එකක් තියෙනවා. ඒ කියන්නේ wide angle view එකක් තියෙනවා. voice control තියෙනවා. right හරි. එතකොට දැන් මේ කැම් එක විතරක් තිබිලා අපිට වීඩියෝ කරන්න බෑ. ඒකට තවත් ඕනේ කරන බඩු කීපයක් තියෙනවා. ඉතින් ඒවත් මම අද ගත්තා. ඒවත් මම ඔයාලට පෙන්නන්නම්. එකක් තමයි මේක extendable selfie stick එකක්. ඒ කියන්නේ මේක ටිකක් දිග එහෙම කරන්න පුළුවන්, adjust කරන්න පුළුවන්. එතකොට මේ ස්ටික් එක නැතුවත් කැමරාව පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ස්ටික් එක තියෙද්දි ලේසි කැම් එක පාවිච්චි කරන්න. right එතකොට මේකත් මම ගත්තේ CameraLK එකකින්මයි. ඊළඟට memory chip එක. right memory chip එක නැතුව කැමරාව පාවිච්චි කරන්න බෑ. මොකද අපි capture කරන videos save වෙන්න නම් memory chip එකක් තියෙනවා. ඉතින් මේ chip එක SanDisk Extreme Pro එකක් තමයි මම ගත්තේ. හොඳම ජාතියේ chip එකක්. ඉතින් මම ගත්තේ 32GB chip එකක්. මොකද මං ළඟ කලින් ගත්ත chip දෙක තුනක් තියෙනවා. ඒකින්ද මට storage ඇති කියලා හිතිලා 32GB chip එකක් තමයි ගත්තේ. right මේකත් මම unbox කරනවා. නමුත් unbox කරන්න දෙයක්වත් නැහැ. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා. right හරි. එහෙනම් අපි වැඩේට බහිමු. මේ විදිහට තමයි ඇතුළේ තියෙන්නේ. මේ විදිහේ පොඩි කේසින් එකක් ඇතුලේ තමයි බඩු ටික තියෙන්නේ. right අපි බලමු මේක ඇරලා කොහොමද කියලා.
මේක ඕපන් කරපු ගමන් මෙතන තියෙනවා ඉන්ස්ට්‍රක්ෂන් වගේක්. මට කැම් එක ගද්දිත් ඒගොල්ලෝ කිව්වා කැම් එක පාවිච්චි කරන්න කලින් කැමරා එක චාර්ජ් එකට ගහන්න අඩුම ගානේ පැය දෙකක්වත් ඊට පස්සේ අප්ඩේට් එකක් දාන්න කියලා. රයිට්. ඉතින් මේකේ ඒ ඩීටේල්ස් ටික තමයි දීලා තියෙන්නේ. රයිට්. ඊට පස්සේ තව කාඩ් එක තියෙනවා ඉන්ස්ට්‍රක්ෂන් වගේක්. ඒකත් ඒකේ තියෙන්නේ full access GoPro quick app editing tools. මේගොල්ලන්ගේ මේ quick app එකේ තියෙන options වගේ තමයි මේක දාලා තියෙන්නේ. right. හරි. මෙන්න තියෙනවා වැදගත්ම එක. මේක තියෙනවා guide book එක. කොහොමද charging port තියෙන්නේ, එතකොට battery එක replace කරන්නේ කොහොමද, charge එකට ගහන්නේ කොහොමද, ඒ කියන විස්තර ටික මේකේ තියෙනවා. හරි. මේකේ තියෙනවා tips වගේක්. කොහොමද සීතල වෙලාවකදී කැම් එක යූස් කරන්න කියන එක. රයිට්. මේකේ ගොඩක් විස්තර තියෙනවා. මට විස්තර කරන්න මට එකින් එක විස්තර කරන්න වෙලාවක් නෑ. මොකද ලොකු විස්තර වගේක් තියෙනවා. රයිට්. මෙතන තියෙනවා ලොකු පොතක්. ලොකු කියන්නේ කොළ පොඩි වුණාට ගොඩක් විස්තර තියෙන පොතක් තියෙනවා. මේකේ අපි බලමු. රයිට්. මේ ප්‍රොඩක්ට් එක ගැන විස්තර තමයි මේ පොතේ තියෙන්නේ. රයිට්. රයිට්. හරි. දැන් බලා ගන්න පුළුවන් කැම් එක තියෙනවා. එතකොට charge කරන කේබල් එක ඇවිල්ලා තියෙනවා. රයිට්. ඊට පස්සේ මේක තමයි හෙල්මට් එකට සෙට් කරන කෑල්ල. හෙල්මට් එකේ මේක අලවලා GoPro එක සෙට් කරන්න පුළුවන් මේකට. රයිට්. මේක තියෙනවා. බැටරි එක තියෙනවා. බැටරි එක වෙනම ඇවිල්ලා තියෙන. අපි කැම් එකට දාගන්න ඕනේ. ඊට පස්සේ හෙල්මට් එකට සෙට් කරන කෑල්ල මේකත්. රයිට්. මේකට තමයි කැම් එක සෙට් කරන්නේ. කැම් එක සෙට් කරලා හෙල්මට් එකට සෙට් කරන කෑල්ලට මේක ගහගන්න තියෙන්නේ. රයිට්. එතකොට ස්ක්‍රූ එක තියෙනවා කැම් එක මේකට සෙට් කරන එක. රයිට්. ඒකත් ඇවිල්ලා තියෙනවා. රයිට්. ඊළඟට කැම් එක. මෙන්න මේ විදිහට කැම් එක ඇවිල්ලා තියෙනවා. රයිට්. හරි. කැම් එකේ ස්ක්‍රීන් එකේ ස්ටිකර් එකක් අල්ලවලා තියෙනවා. Your camera must be updated before you can use it. හැම වෙලෙම කියන්නේ පාවිච්චි කරන්න කලින් කැම් එක අප්ඩේට් කරන්න කියලා. අප්ඩේට් කරන්න නම් ඔයගොල්ලෝ මොබයිල් ඇප් එක දාගන්න ඕනේ. quick app කියලා තියෙනවා. ඉතින් ඇප් එක දාගෙන ඒකෙන් තමයි කැම් එක අප්ඩේට් කරන්න තියෙන්නේ. රයිට්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මෙන්න මේ කැමරාව ආපු බොක්ස් එකේ තියෙන බඩු ටික තියෙන්නේ. රයිට්. අපි දැන් බලමු මම ගත්ත සෙල්ෆි ස්ටික් එක කොහොමද කියලා. රයිට්. මේ වගේ රබර් ග්‍රිප් එකක් තියෙනවා. රයිට්. මවුන්ට් එකක් තියෙනවා කැමරාව සෙට් කරගන්න. රයිට්. රයිට්. සාමාන්‍යයෙන් අඩි 2.5ක 3ක වගේ
උපරිම දිගක් තියෙනවා මේකේ. right ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. right එතකොට ස්ටික් එකත් හරි. ඊළඟට අවශ්‍ය කරන දේ තමයි chip එක. memory chip එක තියෙනවා. මම මේක ගලවන්න යන්නේ නැහැ. මොකද ගැලුවොත් එහෙම මේක නැති වෙන්න පුළුවන්. පොඩි chip එකක් තියෙන micro SD card එකක්. ඉතින් ඔන්න ඔහම තමයි මම බඩු ටික ගත්තේ. එතකොට මේ ටික ඔක්කොම ගත්තේ මම කලින් කිව්වා camera.lk එකකින්. මම ගොඩක් දවස් ඉඳලා ඇත්තටම camera equipments ගන්නේ CameraLK එකකින්. මොකද quality products තමයි ඒගොල්ලන්ගේ තියෙන්නේ. අනිත් එක තමයි දැන් මේකට warranty එක 1 year හම්බ වෙනවා. 1 year හම්බුණාට මම කිව්වා වගේ කලින් කිව්වා වගේ වතුර ගියොත් එහෙම ඒගොල්ලෝ warranty එක claim කරන්නේ නැහැ. ඒක නිසා ඒක සැලකිලිමත් වෙන්න ඕගොල්ලෝ GoPro එකක් use කරනවා නම් right. එතකොට memory chip එකට අවුරුදු 2ක warranty එකක් දුන්නා right. එතකොට ඉස්සරහට බලාපොරොත්තු වෙනවා ලස්සන වීඩියෝස් ටිකක් කරන්න. ඉතින් මට කියන්න බැරුණා ඇයි මේ කැම් එක ගන්න මේ කැමරාව ගන්න හේතුව මොකක්ද කියන එක. විශේෂයෙන් අද වගේ දවසක කැමරාව ගන්න හේතුව. ඒක තමයි මම කලින් ඉඳලා හිතාගෙන හිටියා channel එකට subscribersලා 1000ක් ආවොත් තමයි අලුතෙන් GoPro එකක් ගන්න කියන එක. ඉතින් ඒක ඊයේ දවසේ පුළුවන් වුණා මට subscribersලා 1000 අරගන්න. ඉතින් ඒක හින්දා තමයි අද උදේම ගිහිල්ලා GoPro එක ගත්තේ right. ඉස්සරහට බලාපොරොත්තු වෙනවා වෙනස්ම වීඩියෝස් ටිකක් කරන්න. විශේෂයෙන් adventure videos ඔය paramotoring එතකොට paragliding abseiling ඒ වගේ දේවල් ටිකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකින්දම තමයි මේ action cam එක ගත්තේ. ඉතින් දිගටම රැඳිලා ඉන්න වෙනස්ම විදිහේ වීඩියෝස් ටිකක් බලාපොරොත්තු වෙන්න. වෙනස්ම විදිහේ වීඩියෝස් ටිකක් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් දවසට එක වීඩියෝ එක ගානේ අප්ලෝඩ් කරන්න තමයි ඉස්සරහට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් right එහෙමනම් නැවත හමු වෙමින් බලාපොරොත්තු වෙන්න. ජය වේවා කියලා වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා right.